ඔයාලා පේ කරන්න ඕනේ ඒෂියන් සල්ලි වලින්. ශ්‍රී ලංකා කට්ටිය පේ කරන්නේ ශ්‍රී ලංකන් සල්ලි, ඉන්දියන් කට්ටිය පේ කරන්නේ ඉන්දියන්. එතකොට ඔයාලාට අර ඩොලර්ස් පේමන්ට්ස් ඔයාලාට අනිවාර්යයෙන් පේ කරන්න ඕනේ නැහැ. අපි cost effective, affordable. ඒ කියන්නේ අපි ඔස්ට්‍රේලියන් විදියට මෙච්චර ගාන ගන්න නැහැ. අපි affordable. අපි කරන වැඩට අපි මේ ඔයාලාගේ ෆීසස් අපි ඉල්ලනවා. ඊට අමතරව අපි ඔයාලාගේ කේසස් ටික අනිවාර්යයෙන් කතා කරනවා. ශ්‍රී ලංකන් ටයිම්ස් නැත්තම් ඒෂියන් ටයිම්ස් වලින් අපි කන්සල්ටේෂන්ස් දානවා. ඔයාලාට වෙරි ෆ්‍රෙන්ඩ්ලි විදියට අපි කතා කරලා ඔයාගේ කේසස්, ඔයාගේ තත්ත්වය මොකද්ද කියලා ලස්සනට අපි මුලින්ම අන්ඩර්ස්ටෑන්ඩ් කරනවා. ඊට පස්සේ තමයි අපිට ඔයාගේ කේසස් බාර ගන්න පුළුවන්ද, නැත්තම් ඔයාට කොහොමද කන්සල්ටේෂන් විතරයි දෙන්න පුළුවන්ද, නැත්තම් සම්පූර්ණ රිපෝට්ස් ටික ඔක්කොම කරලා දෙන්න පුළුවන් කියලා අපිට කතා කරලා පොඩ්ඩක් බලන්න කොහොමද අපේ.